සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. අද ඔයාලා එකතු වෙලා ඉන්නේ විශ්ම ලෝකා YouTube නාලිකාව සමගයි. අද ඔයාලට අරගෙන ආවේ සුදු කෙස් ටික කළු කරගන්න දඟලන අපේ ගොඩක් අය වෙළඳ පොළේ තියෙන නොයෙක් නිෂ්පාදන වලට රැවටිලා සුදු කෙස් කෙසේ වෙතත් ඔක්කොම කෙස් ටික නම් නැති කරගන්නවා. හැබැයි මේ කියන්න යන්නේ ඔයාලට ගෙදරදිම හදාගන්න පුළුවන් සුදු කෙස් නැත්තටම නැති කරන විස්මිත වට්ටෝරුව භාවිතා කරලා බැලුවොත් ඔයාලට සුදු කෙස් ස්වාභාවිකවම කළු කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම කෙස් වර්ධනයත් වේගවත් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අවශ්‍ය දේවල්. රතු ලූණු ගෙඩි 5ක්, සුදු ලූණු බිකි 10ක්, ලොකු ලූණු ගෙඩියක්, පොල් තෙල් මිලිලීටර් 300ක්, කරපිංච කොළ 10ක්. මේ ද්‍රව්‍ය හොඳින් මිශ්‍රණය කරගෙන එයට පොල් තෙල් එක් කරන්න. දැන් එය මිනිත්තු කිහිපයක් රත් වෙන්න තියලා මිශ්‍රණය කළු පැහැයට හැරෙන විට ලිපෙන් බාගන්න. එය නිවුණු පසු බෝතලයට දමන්න. පසුව ඔබේ හිසකෙස් හා හිස් කබළ මත මිශ්‍රණය සම්බාහනය කරන්න.